අද මම ඔයාලට අරන් ආවා ශනික නූඩ්ලස් එකක් රසටම හදාගන්න විදිහ. උදේට කම්මැලි වෙලාවට වැඩ වෙලාවට නිකම්ම ශනික නූඩ්ලස් එකක් හදාගන්නට වැඩිය මේ විදියට හදලා බලන්න ගොඩක් රසයි. මේ දේවල් ටික තමයි මම අරගත්තේ. මුලින්ම අපි නූඩ්ලස් එක තඹ ගමු. වතුර ටික පෙරලා අයින් කරන්නේ නැති හින්දා මිලිලීටර් 100ක් විතර දාගන්න. වතුර ටික නටාගෙන එනකොට මම නූඩ්ලස් එක එකතු කරගන්නවා. නූඩ්ලස් එක වහන්න එපා. එහෙම වුණොත් එහෙම තැඹිලා වැඩි වෙනවා. මෙන්න මේ වගේ නූඩ්ලස් එක දිගෑරුණාම රසකාරක පැකට් එක දාගන්න. තෙල් පැකට් එක දාගන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ ටිකක් කලවම් කරලා වතුර ටික හිඳෙනකම්ම තියන්න. නිතරම වගේ රසකාරක පැකට් එකතු කරලා ශනික නූඩ්ලස් හදලා කන්න පුරුදු වෙන්න එපා. ඒක එච්චර හොඳ නැහැ. වතුර ටික හිඳුනට පස්සේ මම වෙනම දීසියකට අයින් කරගන්නවා. දැන් මම බිත්තර දෙකක් කඩලා දාගන්නවා භාජනයකට. ඊට පස්සේ පොඩියට කපාගත්ත ලූණු අමු මිරිස් එකතු කරගන්නවා. ලූණු කොළ ලීක්ස් එහෙමත් තියෙනවා නම් ඒවත් එකතු කරගන්න. ගම් මිරිස් ටිකකුත් මම එකතු කරගන්නවා. කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. රස අනුව ලුණු චුට්ටකුත් එකතු කරගෙන ගසා ගන්න. ඊට පස්සේ මම ෆෑන් එක ලිපේ තියලා තෙල් චුට්ටක් දාගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ ඔම්ලට් එක දාගන්න. ඒත් එක්කම නූඩ්ලස් ටිකක් දාගන්න. උඩින් මේ විදිහට චුට්ටක් තද කරගන්න. ගින්දර ටිකක් අඩු කරලා තියාගන්න. ඔම්ලට් එක හරි ගියාට පස්සේ මේ විදිහට දෙකට නවා ගන්න. දෙකට නැමුවට පස්සේ ඔම්ලට් එක උඩින් හැන්ද තියාගෙන චුට්ටක් තද කරගෙන ඉන්න. එතකොට ලස්සනට නැමිලා හිටිනවා. ඔන්න දැන් අපේ නූඩ්ලස් එක හදාගෙන ඉවරයි. ඔයාලට පුළුවන් දැන් උණුවෙන්ම රස බලන්න. ඔයාලා ශනික නූඩ්ලස් හදන වෙලාවට මේ විදිහට හදලා බලන්න. ගොඩක් රසයි. ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.